මගේ සයිකලේ. බල්ලෝ පැන්නේ පෙනි පෙනි තමයි වින් කළේ. ආත්ති දාගෙන තත්ත ගාගෙන තමයි try කළේ. බැන්නට මල්ලි අපි තමයි හොඳටම කළේ. අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. අපේ ලෝකෙට ප්‍රශ්න ගොඩයි අපි ඒවා මැදි හැදුනේ. ඇත්තට දන්නේ නෑ කිකිලිද බිත්තරේද මුලින් හැදුනේ. අය මල්ල නැද්ද ඇඳුනේ අංජනන්ගේ බඳුනේ. ඈතට ගියපන් උල්කා පතේ පුකටද පිටට ලොකු කොටු බලබල බලුවම් බටු. කැප්ෂන් එකේ චබිලු ඒ ඇත්තට බැලුවම කටු. ගොඩ ගොඩ බුම්බන් උඩින් යන්නේ දාගෙන වගේ තටු. දැන් නම් ඉන්නේ පොෂ් වෙලා ඉස්සර කෙල්ල හොටු. හොත මෙතුරු සුළඟ ළඟට වලාව. මූරිය බෑගුණ ගමන් තමයි එළියට ගන්නෙ කලාව. ටැටරේ අදින් නෑ කඳු යන්නේ තැනි තලාව. තනකොළ මැෂින් එකෙන් කපන්න බං ලඳු කලාව. මිස් කරගන්න එපා බං සද්දෙට අහපන් පපරේ. කන්නට වල ගන්න කෙල්ල කොල්ලෝ ගමේ නගරේ. එදිරි මුන්නි කතා දිග තප්පර කට තැඹරේ. මල්ලි පින්කඩ ගත්තොත් තමයි එතර වෙන්න වෙන්නේ කතරේ. පද මට දාගෙන දෙකක් පාඩියේ මඩු මැණිකගේ තාත්තා පත්තරේ අරන් වාඩි වුණා පුටුවෙන්. කැහි පොට්ට ගහගෙන විස්තර දන්න හින්දා නඩුවෙන්. මැණිකෙට දෙකක් කිව්වා මම සිංහල නෙමේ කඩුවෙන්. පට්ටනේ නේ ඈ ඒකනේ ඒ ටියුන් කරලා ගනින් ජනා. මට ඕනේ නෑ කාගේවත් ළඟ බොර වෙන්න. අය සැලකුවොත් සලකන්නේ මම කොර වෙන්න. වරදින්න නෙවෙයි ඕන කටත් හරියන්න. පරදින්න තොන දවසක කොළො රජ වෙන්න. ජීවිත කෙටි නිසා හිනා වෙලා ඉන්න ඕන. කන්න ඕන බොන්න ඕන ආතල් එකේ ඉන්න ඕන. ලොවේ දවසක අම්මා තාත්තා සනසන්න ඕන. මුල අමතක උන්ට කන පැලෙන්න දෙන්න ඕන. ඇඹරේ යකඩ උන දැවෙන ගින්දර මේ පපුවේ තියන්. කරදර එක පිට අවනනේ කඳුළු හලන්. හිත හොඳ කොල්ල තියාගන්න හොඳට මතක්. අපිට එක දුන්නොත් අනිත් පැත්තට එකට දෙකක්. රිටර්න් එක එන්නේ එකට දෙක බැගින්. පැහැදිලිද? අපේ පාටි නම් මම පින මලේ රෝලින්. නවතලා දෙන්නේ බවුන්ස් එක හරහට දෝතින්. මේවා සප්ලිමන්ට් පපුවට හයි ප්‍රෝටීන්. ලවර් චිල් එක කිරිදට නැත්තම් බෝරින්. කරවල කියවදි දන්නව සුදු මූණ. පොඩි උන්නත් පොඩි මීටරේ වැඩ තාම. ඩෙලි සැප තිබ්බ නිවන නෑ ළඟ පාත. පදමට ගත්තේ.